Welcome back කියලා පිළිගන්න මගේ channel එකට. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Samsung Galaxy A06 phone එකේ review එකක්. ඉතින් මේ ෆෝන් එක 2026 ගැලපෙන විදියට තියෙන හින්දා තමයි ඉතින් මේ ෆෝන් එක review එක ගෙනාවේ. ඉතින් මේක ඉතින් ලෝ ප්‍රයිස් රේන්ජ් එක යන ෆෝන් එකක් 35,000 38,000ක් වගේ ප්‍රයිස් එකේ තමයි මේ ෆෝන් එක යන්නේ. ඉතින් මේ ෆෝන් එක ගැන කතා කරොත් 4GB RAM එකක් එක්ක 128 ස්ටෝරේජ් එකක් එනවා මේ ෆෝන් එකේ. ඉතින් මේක මං දන්න විදියට 2021 වගේ ගහ ෆෝන් එකක්. ඉතින් ඒ කාට හරි යන සුපිරිම පර්ෆෝමන්ස් එක මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ සෙටින් පැත්තට ගියොත් මේ ෆෝන් එක Samsung Galaxy A06. ඉතින් පේන ඇති ඔයගොල්ලන් ඩිස්ප්ලේ එකේ මේක Samsung Galaxy A06 phone එකක්. ඉතින් ඊට පස්සේ මේ ෆෝන් එකේ බැටරි පැත්තට ගියොත් මේක මිලි ඇම්පියර් 5000ක බැටරියක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මිලි ඇම්පියර් 5000ක් කියන්නේ ඉතින් මේ කාලේට සුපිරිම සුපිරියක්. ඉතින් ඊට පස්සේ මේකේ ස්ටේටස් පැත්තට ගියොත් ඉතින් ඒ ගැන ඉතින් මහ ලොකුවට බලන්න දෙයක් නෑ. ඊට පස්සේ මේ ෆෝන් එකේ තවත් ගැන කියන්න ඕනේ. ඉතින් මේ ෆෝන් එක යූස් ෆෝන් ඔයගන්ට 35,000 නෙමෙයි 38,000ටත් වැඩිය මේක ඔයගලන්ට 30,000න් වගේ ගන්න පුළුවන් මේකේ යූස් ෆෝන් එක. ඊට පස්සේ මේකේ සොෆ්ට්වෙයාර් අප්ඩේට් පැත්තට ගියොත් මේකේ තියෙන්නේ Android version 14. ඒ කියන්නේ දැන්ට Android වල තියෙන ලේටස්ට්ම Android version එක මේකේ තියෙනවා. ඉතින් Google Pixel එකට විතරයි තාම Android version 15 ආවේ. ඉතින් මේකේ 14 වෙනකන් තියෙනවා. ඊට පස්සේ ඉතින් මේ තියෙන්නේ මේ ෆෝන් එකෙන් ගත්ත වීඩියෝ ක්ලිප් එකක්. ඉතින් මේකේ තියෙන 2x වලින් ඊට පස්සේ දැන් ඔය තියෙන්නේ 1x වලින්. ඉතින් මේක 2x වෙනකන් විතරයි zoom කරන්න පුළුවන් වීඩියෝ. ඒත් පට්ට ඉතින් ඔය තියෙන ඔය ෆෝන් එකෙන් ගත්ත ෆොටෝස් ටිකක්. ඔය තියෙන නෝමල් ෆොටෝස්, ඔය තියෙන මේකේ පෝට්‍රේට් ෆොටෝස් ටිකක්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා. ඉතින් පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන මං පස්සේ සෙට් වෙමු.